ආයුබෝවන්. ඉතින් අපිත් එක්ක එකතු වෙන ඔයගොල්ලන්ට ඉල්ලනවා හැමදාම වගේ channel එක subscribe කරන්න. subscribe කරලා එකතු වෙන්න කියලා. මේ දවස්වල ගජරාමයට යනවා කට්ටියගම වත්කම් බැරකම් මරු. ඇත්තරම අපිට අපේ මහජන නියෝජිතයන්ගේ වත්කම් බැරකම් බලා ගන්න පුළුවන්. මේ ඇත්තරම මේ මොනවද මේක කලින් ඉඳලම තිබුණා. නමුත් දැන් ඒක මම හිතන්නේ මිනිස්සු බලන තත්ත්වයට පත් වෙලා තියෙනවා. මිනිස්සු බලනවා, හොයනවා. ඒක නිසා දැන් සමාජ මාධ්‍ය දියුණුයි. ඒක නිසා හැමෝගෙම අතේ ස්මාර්ට්ෆෝන් එකක් තියෙනවා. ඒක නිසා හොයලා බලන ප්‍රවණතාවය වැඩි වෙලා තියෙනවා. මම හිතන්නේ මේ රටේ අපේ රටේ ආණ්ඩුව බලයටපත් උනේත් මිනිස්සු ඔය වගේ දේවල් හොයපු නිසා. අපි හිතමුකෝ අපිට මොනවද අරගලයක් ඇති වුණා. ඒකෙන් හිටපු ජනාධිපතිව පන්නලා දැම්මා නේ. ඒක ඇත්තරම මහජන අරගලයක් මිනිස්සු කරේ. ඒකට දේශපාලන දායකත්වයක් ලැබුණේ නැති තරම් නැහැ කියලා කියන්න පුළුවන්. ඒකට මේ දේශපාලඥයෝ ගෑවෙන් හැදුවට මේ කවුරුවක්වත් ගන්න නැතුව මිනිස්සු එකතු වෙලා පැය 13ක් කරන්ට් එක නැතුව, විදුලිය නැතුව, මිනිස්සුන්ට කිරිපිටි පැකට් එකක්, ගෑස් නැතුව, පාට දුකක්, අපා දුකක් විඳලා හිටපු කාලෙක තමයි මහජන අරගලයක් මේ රටේ ඇති වුණා. ඒකෙන් ගෝඨාභය රාජපක්ෂට ගෙදර යන්න සිද්ධ වුණා. ඊට පස්සේ රනිල් වික්‍රමසිංහ ආවා. රනිල් වික්‍රමසිංහ ඇවිල්ලා ඇත්තටම අපි කවුරු අකමැති වුණත් පට්ට ගේමක් ගහුවා. රනිල් වික්‍රමසිංහ ඇවිල්ලා ගහලා මේ රට හැදුවා. හැදුවා කියලා කියන්නේ ඒ තිබිච්ච තත්ත්වයෙන් යම් කිසි තාක් දුරකට ගොඩගත්තා කියන එක අපිට පිළිගන්න වෙනවා. ඒකත් එක්කම මේ රටේ කොහොමත් විරෝධයක් තිබුණ රනිල් වික්‍රමසිංහට. ඒකයි අර අරගලේ දේවලුත් එක්ක මිනිසුන්ට මේ පරණ දේශපාලඥයෝ අප්පිරිය වෙලා තිබුණා. එපා වෙලා තිබුණා. ඒ එපා වෙච්ච ස්වභාවයේ වැඩි වාසි ගන්න පුළුවන් වුණා මේ අනුර කුමාර දිසානායකට. ඒක ඇත්තටම මැච් එක ගැහුවේ මාලිමාව. ඒක හොඳයිනේ. ඒ කියන්නේ ඔවුන්ට ජනතා විමුක්ති පෙරමුණට හෝ ඒකේ නම වෙනස් කරලා මාලිමාව කියලා දාගත්තට ඔවුන්ට තිබුණේ නැහැ මේ පාර්ලිමේන්තු බලය. ජනාධිපති ධූරයක් ඔවුන්ට තිබුණේ නැහැ. ඒකත් එක්ක ඔවුන් උත්සාහ කරපු දේ ඔවුන් ලබා ගත්තානේ. ඔවුන් හොඳයි. ඒතන කරපු ඒ මැච් එක ඇත්තටම සුපිරි ගේමක් ගහලා ඔවුන් එතනට ගියා. මේ අපිට මේ මොනවද පිට රටවල් වලින් IMF එකෙන් එහෙම ආවා 2023 මට මතක විදිහට අනිවාර්යයෙන්ම මහජන නියෝජිතයන්ගේ වත්කම් බැරකම් වෙබ්සයිට් එකකට බලන්න පුළුවන් වෙන්න. එන හැමෝටම බලන්න පුළුවන් වෙන ක්‍රමයකට හදන්න ඕන කියලා එකකුත් ආවා. ඒක රනිල් වික්‍රමසිංහ ඕකේ කරා. ඒකත් එක්ක අපිට පුළුවන් වුණා මේ වෙනකොට වත්කම් බැරකම් හැමෝගෙම බලන්න. දාපු නැති අයත් ඉන්නවා. එයාටත් ඉදිරියේදී දාන්න වෙයි. ඒකත් එක්කම ඒක හොඳයි. ඇත්තටම අපි කතා කරන්න හිතුවේ අද දැන් මේ බිම් මට්ටමේ ඉඳලා දේශපාලනය කරලා මේ අනුන්ගෙන් ඒ කියන්නේ අනුන්ගෙන් තෙල් ටික ගහගන්නේ මේ කෙහෙල් කනගන්නේ අනුන්ගෙන් ඔය මහින්ද සමරසිංහ නේද? මේ වගේ මේ ඔය දේශපාලඥයෝ කිව්ව කතා අපිට මතකයි නේ.
මේ මහින්ද සමරසිංහ මේ මොනවද ඒ කිව්ව කතා අපිට අමතක නැහැ. කිව්වා රත්නපුරේ යනකොට කෙහෙල් ගැනක් කපලා දානවා සහෝදරයෙක්. එතකොට වෙන්න පොහලාවත ගියාම මාළු ටික දෙනවා, කරෝල ටික දෙනවා, තෙල් ගහන්න රුපියල් 5000 දෙනවා, වෙඩින් එකට ගියාම රුපියල් 5000ක් 3000ක තෙල් ගහලා දෙනවා. ඔය වගේ කතන්දර කෝටියක් කිව්වනේ. ඔය වගේ කතා කිව්වා. ඕවා කියලා මේගොල්ලොන්ග මිනිස්සු දැක්කේ මේ ධනවාදයට වෛර කරන මිනිස්සු කොට්ටාසයක් විදිහට මිනිස්සු දැක්ක නෙමෙයි ඒගොල්ලොන්ව හඳුන්වා දුන්නා. ඒගොල්ලෝ කිව්වා සල්ලි තියෙනවා නම් ඌ හොරෙක්. සල්ලි තියෙනවා නම් ඌ ව්‍යාපාරිකයෙක් නම් ඌ දූෂිතයෙක්. ඒ මට්ටමට ඔය මහින්ද සමරසිංහලා නලින් හේවගේලා කිව්වා. හැබැයි වත්කම් බැරකම් ප්‍රකාශනකොට මහින්ද සමරසිංහලගේ දේපල කොහොමද? මිලියන 270ක විතර අති සුපෝගභෝගී ජීවිතයක් ගත කරන මිනිස්සු. එහෙම වෙලා තමයි අර මේ ඒගොල්ලොන්ගේ කියන මට්ටමින් ඉන්න සහෝදරයන්ගෙන් යැපිලා තියෙන්නේ. ලැජ්ජ නැතුව කියනවනේ අවුරුදු ගානකින් ෂර්ට් එකක් ගත්ත නෑ. යටඳුමක් ගත්ත නෑ. ඔක්කොම සහෝදරයෝ අරන් දෙනවා. මේ කැම්පස් එකේ යාළුවෝ අරන් දෙනවා. මේ කාට හරි අසනීපයක් වුණොත් ඔපරේෂන් එක කරගන්න බෙහෙත් එක්ක ගන්න. මම දන්නේ නැහැ මට හිතා ගන්න බෑ ඇයි හිරිගිතයක් නැතුව එහෙම කියන්නේ කියලා. Tamanට මිලියන කෝටි ගණන් වල දේපල ධනය තියෙද්දි කොහොමද එහෙම කතා කරන්නේ? Tamanගේ දුවගේ නලින් හේවගේ කියනවා Tamanගේ දුවගේ කොටහලුව පිග්ගල් පාටි එකේ දවසේ දුන්නු සල්ලි ටික පොතක ලියලා තියෙනවා. ඒකේ තමයි මේ ලක්ෂ ගානක කෝටි ගානක මිලියන ගානක මුදලක් හම්බුනේ කියලා. අනේ මන්දා ඉතින් එහෙම වෙන්න පුළුවන් මේ හැබැයි ඔච්චර මේ පොතක ලියලා තියාගන්න තරමට මිනිස්සු ඇවිල්ලා එම නිකන් දීලා ගියා නම් අනේ මන්දා කෑමත් අරගෙන ඇවිල්ලා කාලා යන්නේ නැතිනේ. වතුර බෝතලේ කෑමයිත් අරගෙන ඇවිල්ලා කාලා තමන්ගේ වතුර බෝතලේ බීලා සල්ලි දීලා යන්නේ නැති. මම දන්නේ පට්ට හිරිකිතයිනේ ඇත්තරම. මිනිස්සු ගැන වෛරය වපුරලා ඇවිල්ලා ඔය මේ වගේ තක්කඩින් එතකොට මේ ඉඳලා තියෙන්නේ. කියන්නේ Tamanට දේපලක් තියෙනවා, Tamanට ධනය තියෙනවා. මේ තියාගෙන තමයි මේ වගේ මේ මිනිසුන්ගෙන් සල්ලි අරගෙන යපිලා තියෙන්නේ. ඕවත් අල්ලස් නෙමේද? දැන් අපි ගත්තොත් පොලිසියේ කෙනෙක් ට්‍රැෆික් එකේ ඉන්නකොට සල්ලි ගන්නවා. සල්ලි ගන්නව හරි සල්ලි දෙනව හරිනේ. සමහරක් වෙලාවට අපි යනවා. අපේ මොකක් හරි වරදක් වෙනවා. ඉරක් කපලා හෝ ආදායම් බලපත්‍රය කල්ලිකුත් වෙලා හරි නැත්තම් බීලා හරි යනකොට මාට්ටු වෙනවා. වැරදිනේ අපි එතකොට පොලිසියෙන් ඉල්ලුවක් නැතත් අපි ටෝක් කරලා අපි ඔකට කීයක් හරි දෙනවා කියමුකෝ. ඒක අල්ලසක්නේ. එතකොට මෙතනත් මට හිතෙනවා මොහුව ගෙන්න ගන්නවා මංගල උත්සවයකට නැත්නම් මල ගෙදරකට ගානක් දෙනවා තෙල් ටික ගහ ගන්න හරි බඩු ටිකක් වාහනේට දානවා අල්ලස් නෙමේ දේවා මට දැනෙන විදිහෙන් නම් ඒව අල්ලස්. ඔක විග්‍රහ කරන්න පුළුවන් මේ ඕන කෙනෙකුට. හැබැයි ඕවා අල්ලස් තමයි මේකන් අරගෙන තියෙන්නේ. මහින්ද සමරසිංහලා යූනියන් කරලා යූනියන් වලින් මොනවද මිනිසුන්ගේ වැඩබිම් වල ඔවුන් පෙනී සිටිනවා කියලා ගත්තු මුදල් තමයි ඔය දේපල වෙලා මේනකොට පෙන්වන්නේ. වෙන මොනවද නැත්තම්? ඔය JVP එක කරපු තරමක් මේ රටට මට හිතෙන්නේ කරේ කුරුරුකම් කෙනෙහිලිකම්. ඒක අපිට පිළිගන්න සිද්ධ වෙනවා. ඇයි එහෙම සිද්ධ වෙන්නේ? කොච්චර හොඳ ප්‍රොජෙක්ට් එකක් අපේ රටට ගෙනාවත් ඒකේ අඩුපාඩුවක් කියලා ඒක විනාශ කරන තැනට ඒක නැති කරන තැනට පත් කරා. එහෙම නෙමේද?
පෝට් සිටි ව්‍යාපෘතිය ගත්තොත් ඒකට කොච්චර ලංකාවේ කළුගල් ඉවර වෙයි කියලා අනුර කුමාර දිසානායක කිව්වේ නැද්ද? හයිවේ එක හදනකොට මේ මොනවද හයිවේ එක හදනකොට මේ මහින්ද රාජපක්ෂට ඇඹුල් තියල් ගේන්න හයිවේ එක හදනවා කියලා කිව්වේ නැද්ද? ඔය වගේ කොච්චර ව්‍යාපෘති වලට මේ අකුල් හෙළුවද? සමහරක් දේවල් කරා සමහරක් දේවල් කරගන්න බැරි වුණා හිටපු පාලකයන්ට. අවුරුදු 76ක මේ සාපය ඉවර කරන්න මේගොල්ලෝ ආවට ඒ 76 වැඩි කාලයක් මේ රට විනාශ කරන තැනට පත් කරේ ජනතා විමුක්ති පෙරමුණ. ඒක අනිවාර්යෙන් කියන්න වෙනවා අපිට. ඒක අනිවාර්යෙන් කියන්න සිද්ධ වෙනවා. මේගොල්ලෝ හොඳ ව්‍යාපෘතියක් ආවොතින් ඒක මොනවම හරි කියලා පාරට බහැලා කඩා කප්පල් කරන බවට පත් වෙනවා. සමහරක් මේ ඇමතිවරුන්ගේ දේපල ගැන කතා කරනකොට මේ අක්කර පර්චස් 100ක විතර ඉඩමක් ගත්තොත් ඒකේ වටිනාකම දාලා තියෙන්නේ 7000යි. එහෙම වෙන්න පුළුවන්ද? වටි සමහරක් ඉඩම් වල වටිනාකමක් නැහැ. ඔය එක්තරා රූපවාහිනී නාලිකාවකදී මේ සුනිල් හඳුනේතකින් අහනකොට ඉතින් සුනිල් හඳුනේත කියන්නේ ඔව් ඇයි අපිට ඔයාට පාන්ද මහජන නියෝජිතයෙක් ඇමතිවරයෙක් මාධ්‍යවේදියෙක් කියන ඔය ඔයාට පාන්ද මාරයිනේ. ඒක නිසා මේ මරු ඇත්තරම ඒ කියන්නේ උනුත් එකයි මොනුත් එකයි තොපිත් එකයි කියන තැනට මේගොල්ලෝ ඇවිල්ලා තියෙනවා. ඒක ඒ මිනිස්සුන්ට ඒක තේරුම් ගියක සම්බන්ධව හොඳයි. ඒක ඇත්තරම මේ සුපිරි. එහෙම වෙන්න ඕනේ. ඒ නිසා මේ 159ත් අර කලින් හිටපු උන් වගේම තමයි. මේ ග්‍රොත් පාට්ට ගේම් ගහලා පාට්ට විදිහට මේ සුද්ධවන්ත විදිහට ආවට මේකලොත් කළු චරිත තමයි. එහෙන් ගහලා සල්ලි හොයාගෙන ඒවා පෙන්වන්න නැතුව. ඒවා පෙන්වන්නේ නැහනේ. ඒවා පෙන්වන්න නැතුව බොරුවට පක්ෂයෙන් යැපෙනවා, මිනිස්සුන්ගෙන් යැපෙනවා කිය එතනත් කරලා තියෙන හොරකම, වංචාව, දූෂණය ඔක්කොම කර ඉඳලා ආණ්ඩුවක් ගත්තා. ඕක තමයි කරේ. ආණ්ඩුවක් ගත්තා. ඒකත් මේ හරියට කරගෙන යන්න පුළුවන්. දැන් බයිබෝස් එකෙන් ආණ්ඩුව ගෙනියන්නේ. දැන් ආණ්ඩුව ගෙනියන්නේ බයිබෝස් එකෙන්. ඒ කියන්නේ මේ ඇයි මොකෝ පාන්ද? ඇයි අපිට ඕන විදිහට අපි කරන්නේ? ඔය දැන් මේ මොනවද? මිනිස්සු කතා කරාම මේ ගෙවල් වලට එවන්න අපේ හැටි උඹලා දන්නව නේද? ඔය වගේ ටෝක් නේ දැන් ඉෂුව කරන්නේ. ඒක නිසා මරු මිනිස්සුන්ටත් අපි විශ්වාස කරා. විශ්වාසය හැබැයි ඔයගොල්ලෝ කඩ කරා. අන්න ඒක මතක තියාගන්න. 2029 ඡන්දයකුත් එනවා. ඊට කලින් ඡන්දයක් එයිද කියන්න අපි දන්නේ නැහැ. මේ ෂෝක් මේ ඒක නිසා රටට වැඩක් කරන්න පුළුවන් දෙයක් කරන්න උත්සාහ කරන්න. ඔයගොල්ලන්ට බැරි බවත් අපිට තේරෙනවා. උත්සාහ කරලා පුළුවන් දෙයක් රට වෙනුවෙන් කරන්න අපිට දෙන්න පුළුවන් සහයෝගය අනිවාර්යයෙන්ම මහ ජනතාව විදියට අපි ඔයගොල්ලන්ට නොදී අරින්නේ නැහැ. අනිවාර්යෙන් දෙනවා. ඒ නිසා ඕගොල්ලෝ මේ සල්ලි තියෙන ව්‍යාපාරිකයන්ට සල්ලි තියෙන මිනිස්සුන්ට වෛර කරන්න, ඉරිසියා කරන්න, කුහකකම් කරන්න එපා කියලා ගෞරවයෙන් ඉල්ලනවා. එහෙනම් ඔයගොල්ලන්ට ඔක්කොටම සුබ දවසක්. ජය වේවා.